කතානායකතුමනි, අපි ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා අද දිනයට අදාළ කරන අමාත්‍යාංශවල කාරක සභා කටයුතු දැන් යෝජනා වෙන්නේ නැතිනම් ඒවා සම්මත කර ගැනීමට අපට අවස්ථාව ලබා දෙන ලෙස. ඒට පෙර ගරු කතානායකතුමනි, කරුණු දෙකක් විතර කියන්න ඕනේ. අපි රටක් වශයෙන් සුවිශාල ව්‍යසනයකට මුහුණ දීලා තියෙනවා කියන එක පැහැදිලි. ඒ වගේම අපි රටක් විදියට අපේ සියලුම භේද පස කළා අපිට හැම වෙලාවෙම ඒ රෙසිලියන්ට් අපිට ඒ ස්ථාවර බව ශක්තිය තිබෙනවා නැගී සිටින්න. ඒ නිසා ජනාධිපතිතුමාත් ඒ ප්‍රකාශ කළා අපිට බිංදුවෙන් පටන් ගන්න තිබෙනවා නම් අපි බිංදුවෙන් පටන් ගන්න අදට වඩා හොඳ රටක් හදන බව. ඒ නිසාම අපි හැම විටම ගරු කතානායකතුමනි, අපි පක්ෂයක් ලෙස ගත්තොත් මේ විපත් අවස්ථාවලදී පසුගිය අවුරුදු 50ක මුළු ඉතිහාසයේ 1978 සුළි සුළඟේ සිටම අපි නොදන්නා නමින් නොදන්නා පක්ෂයක් සිටි කාලෙදි පවා මේ ස්වභාවික විපත්වලදී පක්ෂ පාට භේදයෙන් තොරව කටයුතු කරලා තිබෙනවා. අපට ඒ ඉතාම දුෂ්කර කොන්දේසි කිරීමේ ඉතාම හොඳ හැකියාවකුත් තිබෙනවා. ඒ වගේම කිසිම හේතුවක් නිසා මේවා දේශපාලන වාසියට නොගන්නා සංස්කෘතිකුත් අපිට තිබෙනවා. එම නිසා අපි ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා පොදුවේ රටේ පොදු මහ ජනතාවට, ඒ වගේම විපක්ෂීය පක්ෂ නායකයන්ට, මන්ත්‍රීතුමාලාට, ප්‍රාදේශීය සභා සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. මේ කාලයක් මේ තාක් දුර මේ ආපදා කටයුතු විශාල ගැටලු ප්‍රමාණයක් තිබෙන ඒවට ලබා දෙන සහයෝගය පිළිබඳ. ඒ වගේම තමයි මේ සිද්ධිය ඇති වෙන්න කොටම ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවට ඇවිල්ලා මෙතන සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ව කැඳවලා කතා කළා. එතනින් යම්කිසි තීන්දුව ප්‍රමාණයක් ගත්තා. අපි 27 සහ 28 දවස් දෙකේදී ගරු කතානායකතුමනි අපි ලංකාවේ ආපදා කළමනාකරණ කමිටු සියල්ලම කැඳෙව්වා. 25ම කැඳෙව්වා. සමහර ඒවා එක අවස්ථාවකට වඩා කැඳෙව්වා. ඊට පස්සේ ප්‍රාදේශීය සම්බන්ධීකරණ ප්‍රාදේශීය සම්බන්ධීකරණ ආපදා කළමනාකරණ කමිටුත් කැඳෙව්වා. ඒවා පමණ අපි දන්නවා කමිටු කැඳෙව්වටම වැඩ වෙන්නේ නැහැ. අපි ඊට පස්සේ ජනාධිපතිතුමාගේ මැදිහත් වීමෙන් ගරු අගමැතිතුමිය සහ විපක්ෂ නායකතුමා ඇතුළු පක්ෂ නායකයන් ඉන්න මන්ත්‍රීවරුන් සිටින National Disaster Management Council කැඳෙව්වා. ඊට පස්සේ විපක්ෂීය පක්ෂ නායකයන් කැඳෙව්වා. ඒකට විපක්ෂීය පක්ෂ නායකයන් සියලු දෙනාම සම්බන්ධ වුණා. එතනදී ඔවුන් වැදගත් සාධනීය යෝජනා ඉදිරිපත් කරා. ඉතින් එකක් තමයි හදිසි නීතිය පනවලා මේ තත්ත්වයට මුහුණ දෙන්න කියලා. ඉතින් අපි ඒක අනුව තමයි ජනාධිපතිතුමා කිව්වා අපි හදිසි නීතිය පනවලා තිබෙනවා. මේ ආපදා කළමනාකරණයට පමණක් කිසිම ආකාරයකින් ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් වලට වෙන දෙයකට යොදා ගන්න නැහැ කියන. ඒ නිසා ඒකට අත්‍යවශ්‍ය සේවා කොමසාරිස් පත් කරලා තිබෙනවා. ඒ වගේම ඉතාම දැන් අපිට ජීවිතය පටන් ගන්න පුළුවන්. දැන් රටේ දකුණු පළාත මොනරාගල දිස්ත්‍රික්කේ විශාල කොටසක්, ඒ වගේම සෑම හුඟක් දිස්ත්‍රික්කවල හැමතැනම රතු පාට වෙලා තිබුණාට පෙනුනට සමහර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවල විශාල ගැටලු නැහැ. ඒ නිසා ජීවිතය පටන් ගන්න ඕන. අපි පාරවල් හදන්න පටන් අරන් තිබෙනවා. වතුර දෙන්න පටන් අරන් තිබෙනවා. ප්‍රවාහනය පටන් අරන් තිබෙනවා. ඉතින් ඒ නිසා සෞඛ්‍ය සේවා කාර්යක්ෂම කරන්න පටන් අරන් තිබෙනවා. නමුත් ඒ අතරේ මධ්‍යම පළාතේ නුවරඑළිය, කොත්මලේ සිරවී සිටි ජනතාව අපි චොප් ප්ලේන්ස් ගණනාවක් යවලා ගෙනාවා විදේශිකයන් ඇතුළුව. ඒ වගේම අද එතන ආමි එතන ඊයේ SF කමාන්ඩෝස්ලා ගියා පයින් එම තවලන්ත යන්නට නුවරඑළියේ සිට ගිහිල්ලා එතන ඒගොල්ලන් අද දිනේදී එතන බේස් කැම්ප් එකක් දානවා. අපි දවස් තුනකට අවශ්‍ය කරන ආහාර කොත්මලේට යවුවා. ඊයේ ඒ වගේම බදුල්ල දිස්ත්‍රික්කේ, නුවර දිස්ත්‍රික්කේ මේ වගේ විශාල, ඒ වගේම පුත්තලම් දිස්ත්‍රික්කේ. අද ගත්තොත් තාම කමියුනිකේෂන් හොඳටම නැති පළාත ගත්තොත් පුත්තලම සිට මුන්දලම දක්වා ප්‍රදේශයේ ගැටලුව තිබෙනවා. ඒ වගේම මේක බේර ගන්න ගිහිල්ලා ගුවන් හමුදා නියමුවෙක් සහ නාවික හමුදාවේ පස් දෙනෙක් මුලතිව් වල මුව කපන්න ගිහිල්ලා තමයි මේ පස් දෙනා යන්නේ නැති වෙන්නේ. ඒ නිසා නායාරු බ්‍රිජ් කැඩලා තියෙනවා. අපි නායාරු බ්‍රිජ් එකට අපි දැන් බේලි බ්‍රිජ් එකක් හදන්න යනවා. ඒ නිසා ගරු කතානායකතුමනි අපි උපරිම මහන්සි වෙනවා. ඉතින් එතෙන්දි තමයි අපි අද ඉල්ලා සිටියේ අද දිනේ, මොකද ගින්න තිබෙන අවස්ථාවේ තමයි ගරු කතානායකතුමනි අපි නිවන්න ඕනේ, වතුර ගහන්න ඕනේ. නැතුව අපි ගින්න තියෙද්දි වෙන දේවල් කරලා පස්සේ වතුර ගැහුවට වැඩක් නැහැ. ඒ නිසා තමයි අපි අද ඉල්ලා සිටියේ විපක්ෂයේ පක්ෂ නායකතුමාලාට ඔබතුමාගේ මූලිකත්වයෙන් තිබිච්ච සාකච්ඡාවේදී අද දවල් දොළහමාර වෙනකන් අපි දොළහමාර වෙනකන් පක්ෂ නායකයන්ට පුළුවන් මේ පිළිබඳව ඔහුගේ අත්දැකීම් විවේචන හෝ සාධනීය දේවල් ඉදිරිපත් කරන්න. ඉදිරිපත් කරලා දොළහමාරට පාර්ලිමේන්තුව අපි කල් තිබලා. මේ කටයුතු මෙහෙයවීම සඳහා මැදිහත් වෙන්න. මොකද රාජ්‍ය සේවය කටයුතු කරනවා. නමුත් රජයේ සේවයේ අතිවිශාල පිරිසක් දුෂ්කරතාවට මුහුණ දීලා තිබෙනවා. ඒ නිසා තමයි අපි ඉල්ලුවේ අද සහ හෙට. ඇත්තටම අපි ඉල්ලුවා අද හෙට සහ පුළුවන් නම් අපිට තුන්වෙනිදාත් ලබා දෙන්න කියලා මේ කටයුතු අවසන් කරන්න. අපි පස්වෙනිදා සම්පූර්ණයෙන්ම පාර්ලිමේන්තුව නිසි පරිදි පවත්වලා අයවැය සම්මත කරගන්න. ඉතින් අපි ස්තුතිවන්ත වෙනවා විපක්ෂයේ සමහර නායකයන් මේකට එකඟ වුණා. නමුත් අපි ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් උල්ලංඝනය කරන එක කිසිසේත්ම සාධාරණ නෑ. මේක රටේ ප්‍රශ්නයක්. මේක ආණ්ඩුවේ ප්‍රශ්නයක් පමණක් නෙමෙයි. මේක ආණ්ඩුවේ ප්‍රශ්නයක් විතරක් නෙමෙයි. අපි කියලා වැස්සුවා නෙමෙයි. ඒ වගේම ඔය කලින් දත්ත දුන්නාද කලින් සූදානම් ළඟ අපි පස්සේ වාද කරමු. ඒ නිසා අද දිනේදී වෙච්ච දේ තමයි අපි විපක්ෂයේ පක්ෂ නායකයන් සමග කතා කරමු. සමහර එකඟ වුණා, සමහර එකඟ වුණේ නෑ. ඒ නිසා වෙන දේ තමයි ගරු කතානායකතුමනි අද 12:00 කලින් අපිට මේ කාරක සභා අවස්ථාවේ මේ විවාදය සම්මත කර දෙන්න. විපක්ෂයේ සියලුම පක්ෂ නායකයන්ට ඔවුන්ගේ විවේචන තිබුණා වුණත් නැති වුණත් අපි ස්තුතිවන්ත වෙන ඔවුන් කුමන හෝ ලබා දෙන සේවය වෙනුවෙන් කිසිම අපිට අගතියක් නෑ. අපි මේක බෙදිලා කෑ ගහන්න ඕන වෙලාවක් නෙමෙයි. ඒ නිසා අපි ඔබතුමා ඉල්ලා සිටිනවා අද දිනේ 12:00 පාර්ලිමේන්තුවේ මේ කටයුතු අවසන් කරන්න. ඊට කලින් පුළුවන් නම් කලින් මං හිතන්නේ පුළුවන් කියලා. ඊටාම ඉක්මනින් පුළුවන්. ඊට පස්සේ හෙට දිනේ පාර්ලිමේන්තුව පවත්වන්න අවශ්‍ය නැහැ කියන යෝජනාව අපි විපක්ෂයේ පක්ෂ නායකයන් ඉදිරිපත් කරා. ඒ නිසා ඊට පස්සේ අපි තුන්වෙනිදා උදේ පාර්ලිමේන්තුව රැස් කිරීම සම්බන්ධව තමයි යෝජනා තිබෙන්නේ. ඒ වගේම මම ජනාධිපතිතුමා සමග කතා කරන්නත් බලාපොරොත්තු වෙනවා විපක්ෂයේ පක්ෂ නායකයන්ට නැවත ජනාධිපතිතුමා මුණ ගැසීමට අවශ්‍ය නම් ඒකට අවස්ථාවක් ලබා ගන්න කියන ඉල්ලීම මම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ගරු කතානායකතුමනි අපිට දැඩි විශ්වාසයක් තිබෙනවා. මම අවසන් කරන්න රවි මන්ත්‍රීතුමා. මං ඇත්තටම මේ තාක්ෂණික අවස්ථාවකුත් එක්ක කතා කරන්නේ. ඒක නිසා අපි කියන්න කැමැති අපි මේ ව්‍යසනයේදී කිසි කෙනෙක් අතහරින්න නැතුව මේකට හැම කෙනාගේම ගන්න තියෙන අදහසද හැම කෙනාගේම ගන්න තියෙන හැම උදව්වම අරන් තමයි මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙන්නේ, විසඳන්න වෙන්නේ. ඒ නිසා සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මේ සම්බන්ධ ලබා දෙන සහායට, ඒ වගේම සාධාරණ විවේචනාත්මක මඟ පෙන්වීම් වලට ඒ සියල්ලටම අපි ස්තුතිවන්ත වෙනවා. අපි ඒකට මුහුණ දෙන්න පුළුවන්. අපි අනිවාර්ය වශයෙන්ම මේකට මුහුණ දීලා මේ තත්ත්වයෙන් අපේ රටේ ජනතාව උපරිම හොඳින් ගලව ගන්න උත්සාහ කරනවා. බොහොම ස්තුතියි ඔබතුමාට අවස්ථාව ලබා දෙන්න.